Hi guys, කොහමද ඔයගොල්ලෝ? මේ හදන්න යන්නේ තම්පල මලවල. මේ වත්තේ තම්පල. අපි මේ කොහමද කියලා බලමු හදන විදිය. කොහමද ඔයගොල්ලෝ? වත්තේ තම්පල හැදිලා තියෙනකොට තෙල් චුට්ටක් දාලා සොටේ කරලා වයි ගන්න. හරි සිම්පල් හරිම ඊසි කෑම. රසය ඇත්තටම ෆ්‍රෙෂ් නේක. අපි බලමු තම්පල ටිකක් කඩාගෙන යන්න. ඔය හැම අවුරුද්දම එනවා කිව්වනේ අම්ම. මේක හරියම අපි නේ දාලාත් නෙවෙයි ඇත්තටම කියනවනේ මේ අපි මේක පිළිපිනව මේක කෙනෙක් ඒගොල්ලෝ මාළු වලට දාලා හදනවලු ඒගොල්ලෝ. ඒගොල්ලන්ගේ ද තමයි ඉස්සෙල්ලා මේක ගස හදලා තිබ්බේ. ඒගොල්ලන්ගේ ඇට විසි වෙලා වෙන්නේ නැති අපේ වත්තේ මෙච්චර ගොඩක් තියෙනවා. ටිකි නිදිමතනේ තාම වෙලයි. ඔය තමයි අර මේ ව්‍යාසවත් පණේ. ඒකයි බැනලා කඩන් කරන්නේ පොඩ්ඩක්වත් කිසිම හිතක් පපුවක් නැතු. අම්මා ඉක්මන්නේ කොහම වැඩ? ඉක්මනට කරවන්න ටයිමින් කරන්න වෙච්චලා. චෝක්නේ ගොඩක් තියෙනවා. ඉදීගෙන එනවා දුමි. ලස්සනයි. මෙන්න. ඕකේ. කඩවලත්. ග්‍රේප්ස් වගේනේ. ග්‍රේප්ස් වගේ. beautiful. ලස්සනයිනේ. හ්ම්. හැදිලා මේ කූරකොළමේ ලංකාවේ කූරකොළ කියන්නේ මේව තමයි තම්පල. අවුමිරිස් අමුපාට මේ කවුමිරිස් ටික උදා. බන්න ටිකිරු පොඩ්ඩක් බලන්න. අපේ පූස නැති. පූස. මම තම්පල හදනවා ගවත්තේ කඩන් ආපු තම්පල අපි සෝදලා ගමුකෝ දැන්. සෝදලා අරගමු තම්පල ටික. අයින් වෙනවනේ වතුර. අයින් වෙනවනේ එතකොට. නයිස් කර ටිකයි. මොන තඳුරට වේසුණානේ. ගොඩක් හොඳයි. ඒක මොකද හිතන්නේ ගැන? චෙ නැතුව දැන් පුදු it's pretty dry තිබ්බේ. dry. චර වතුර. චුට්ටක් දැන් ඉතුරු. ඉස්සලා ගොඩක් අයින් කරා. ඕකේ දැන් මේක චුට්ටක් කපලා ගමු. රෆ්ලි කට් එකක් මේක කරා. හොඳටම පොඩියට කපන්නේ. මම පොඩි මේක කරලා කපලා ගන්න චුට්ටක් මේක මේ ලේස් एक गड्ढा कर लगा ඔය කඩේ ගන්න කියන කොහම කඩේ හොයාගන්නත් බෑ. පැන ටවුන් එකේ තියෙන පොඩි බන්ඩල් එකක් මේ 12 අසල්ට කොහෙද? තමන්ට ඕන ගණනක් දාන්න පුළුවන් මේ හැම කෑමම ඇත්තට. තමන්ට ඕන හැමදේම සෙරියෙන් දාන්න පුළුවන්. මං මත්තෙන් කඩාගෙන ආපු කොළ ටික මම සෝදලා පොඩියට පොඩ්ඩක් පොඩියටම නෙවෙයි සාමාන්‍ය රෆ්ලි කට් එකක්. මේ පොඩියට මේ ගානට කැපුවා. සෝදලා හොඳට. එතකොට ඒකට හරීම සිම්පල් කෑමක් හදන්න යන්නේ. ලුණු ටිකයි, අමු මිරිස් ටිකකුයි, කහ චුට්ටයි, කෑලි මිරිස් ටිකයි, මේ ලුණු ටිකයි එච්චරයි. මේක හදන්න පුළුවන් තව පරිප්පු දාලා. ඒක තව රසයි. ඒක අද හදන්නේ මම හදන වෙලාවට පෙන්නන්නම්කෝ ඔයගලන්ට. හොඳයි දැන් එහෙනම් බලමු අපි කොහොමද උයන්නේ කියලා. අපි දැන් ලිපට ආවා. මම දාන්නේ ඔලිව් ඔයිල්. මම පාවිච්චි කරන්නේ ගෙදර ඔලිව් ඔයිල්. ඔලිව් ඔයිල් හන්දක් විතර දාමු. පොඩ්ඩක් ටේබල් ස්පූන් එකකුත් වැඩි වෙයි. ටේබල් ස්පූන් එකක්. වෙන්නේ. ඩක් රත් උනාට පස්සේ අපි දාමු මේ අපේ කපාගත්ත ලුණු ටික. ගත්තේ මට මතක නැතුණා කලින් පෙන්නන්න මේ දාන එක. දාන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. මම මේ සුදුලුම තියනවා ගෙදර. ටක් දාලා වංගෙඩියෙන් පළවෙනි පැත්ත ටක් දාලා ලේසි. ක්ලෝස් දෙක. ක්ලෝස් දෙකයි දැන්. අපිට තමන්ට ඕන ගානක් දාන්න පුළුවන්. කරල් දෙක තමන් සැරවන්නේ නම් තව වැඩියෙන් දාන්න පුළුවන්. හදුවෙන් ඕනේ නම් හදුවෙන් දාන්න පුළුවන්. නැතුව හදන්නත් පුළුවන් නැත්නම්. දැන් දාන්න පුළුවන් අපිට උමල කඩත් ඕනේ නම් මම උමල කඩ නැතුව නිකන් ভেජිටබල් විතරක් දාලා හදන්නේ මොනවද ভেජිටේරියන්. මේක just අපේ වේගෙන් ඉඳ දෙන්න. දුම අපි දාලා බලමු ටීස්පූන් එකක්. ටීස්පූන් එක වැඩි චුට්ට වෙනවා. half ටීස්පූන් වගේ ඉස්සලා දාලා බලමු. ඒකත් චුට්ට 1 pinch වගේ දාමු. වැඩි මිරිස් ටිකකුත් දාමු. තමන්ගේ සැරානුව දාගත්ත. ඒකත් 1/4 ටීස්පූන් වගේ දාමු. පස්සේ ඕන දාගත්ත. වැඩිම සැර දාන්න අවශ්‍ය නැහැ. ඉක්මනට මේ පොඩි වෙනවා. ඒ ගින්දර චුට්ටක් අඩු කර මීඩියම් වගේ තියෙනවා.
මේ කොල්ල මෙච්චර තිබ්බට පොඩ්ඩ වුණා නේ සුත්තයි. ඒකයි ලුණු කැරියෙන් දාන්න පස්සේ සංකාලා මේ පොඩ්ඩයි ඒක පිළිසෙක. ඒක පොඩි පිළිසෙක් ගන්නකොට විනාඩි දෙකක් විතර යන්න දෙන්නේ ඔක්කොම. very fast. ඔක්කොම විනාඩි දෙකක් විතර යන්න ඇති මේක හරි රසයි ඇත්තටම. nice. nice. අපි දැන් අපේ තම්පල එක හදලා ඉවරයි. හරිම ෆාස්ට් කෑමක්. මේක විනාඩි 2යි ගියේ. ගොඩක් තම්පල තිබ්බට මේ චුට්ටක් වුණා හැදුවම. ඉතින් හදාගත්තා හරිම ඉක්මන්. ඕගොල්ලොත් හදලා බලන්න. thank you බලනවට මගේ වීඩියෝස්. එතකොට අපි තව වීඩියෝ එකකින් හම්බ වෙමු එහෙනම්. okay bye.